සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න ඔයාලා ගොඩක් ආසාවෙන් බලාගෙන හිටපු 1350 නයිට් කිට් එක ආපහු රීස්ටොක් කරලා තියෙන්නේ. හැබැයි දැන් නම් කලර්ස් ගොඩක් ඉවරයි. මේ වෙද්දි තියෙන්නේ හොට් පින්ක් කලර් එක, බර්ගන්ඩි වයින් කලර් එක විතරයි. මං ආයෙ ආපහු රීස්ටොක් කරනවා මේ මාසේ අන්තිම, ඒ කියන්නේ අගෝස්තු 25 පහුවෙලා වගේ. එතකොට ආපහු ඔයාලට කලර්ස් 6කින් වගේ ගන්න පුළුවන්. ඩාර්ක් බ්ලූ තියෙනවා, හොට් පින්ක් එක තියෙනවා, බර්ගන්ඩි වයින් එක තියෙනවා, ලයිට් බ්ලූ එක තියෙනවා, ඊට පස්සේ රෙඩ් කලර් එක, යෙලෝ මේ කලර්ස් ටික තියෙනවා. කිට් එකම වෙන්නේ 1350යි. ඩෙලිවරි චාර්ජස් වෙනම ගෙවන්න ඕනි. එතකොට මේකේ සයිසස් දෙකක් තියෙනවා. ස්මෝල් මීඩියම් වලට එක සයිස් එකක් යන්නේ, ලාජ් XL වලට එක සයිස් එකක් යන්නේ. අපේ මේ ෆුල් කිට් එක මහලා තියෙන්නේ DTY cotton material එකෙන්. ඔයාලට නයිට් කිට් එකක් විදිහට අඳින්න තමා මහලා තියෙන්නේ. එතකොට මේකේ කලිසම ඇදෙනවා, ඉනර් ඉලාස්ටික් දාලා තියෙන හින්දා ඇදෙනවා. මේ තියෙන අපේ ඊළඟ නයිට් කිට් එක. මේ නයිට් කිට් එක ප්‍රින්ටඩ් එකක්. මේකේ 18 තියෙන එක කිට් එකක්. අනිත් කිට් එක 900. ඔයා පහේ පැක් එක ගන්නවා නම් ඔයාට එකක් 850 ගානේ ලැබෙනවා. ඒ වගේම මේකෙත් දැන් ස්ටොක් එක ගොඩක් අඩු වෙලා තියෙන්නේ. මෙන්න මේ ලස්සන කලර්ස් ටික තමා තියෙන්නේ. මේ දාලා තියෙන නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඔයාලට පෙන්වන්න යන්නේ මම මේ දවස්වල ස්ටොක් ක්ලියරන්ස් එකක් තියෙනවා. ටී-ෂර්ට් පොඩි ප්‍රමාණයක් තියෙන. මං ඒක හින්දා 1150 ටී-ෂර්ට් එක 790ට දෙනවා. ඔයාලට පුළුවන් ඒ ස්ටිකර්ස් ලස්සනට ප්‍රින්ට් කරලා තියෙන ටී-ෂර්ට් එක. මම 790ට සේල් එකට දාලා තියෙන ටී-ෂර්ට් කිසිම ඩැමේජ් එකක් නැහැ. කිසිම ප්‍රශ්නයක් නෑ. ස්ටිකර්ස් ගැලවිච්ච නෙවෙයි. හොඳම ක්වොලිටි ටී-ෂර්ට් එක තමයි මම සේල් එකට දාලා තියෙන්නේ. මොකද ස්ටොක් එකේ තියෙන ටී-ෂර්ට් පොඩි ප්‍රමාණයයි. ඒක හින්දා මං ඒ වගේ අඩු මිලකට දාලා තියෙන ඉක්මනට මේ ස්ටොක් එක ක්ලියර් කරගන්න ඕනේ හින්දා. ඔයාලට පුළුවන් ටී-ෂර්ට් එකක් ගන්න. ටී-ෂර්ට් එක 790යි. මේ ටී-ෂර්ට් එක සිංගල් ජර්සි කොටන් 190 GSM එකෙන් මහලා තියෙන්නේ. DTF stickers තියෙන, ගැලවෙන්නේ නෑ, පොතු යන්නේ නැහැ. ඒ වගේම ටී-ෂර්ට් එකේ මැටීරියල් එක දාඩියට කසන්නේ නෑ, බුල් පිපෙන්නේ නෑ. හොඳ මැටීරියල් එක, කලර් ෆේඩ් වෙන්නේ නැහැ. ටී-ෂර්ට් එකට ඕඩර් එකක් දාන්න ඕනි නම් මේ පෙන්නලා තියෙන WhatsApp නම්බරේට මට මැසේජ් එකක් දාන්න. මං අනිවාර්යයෙන්ම රිප්ලයි කරනවා. ආයෙත් ලස්සන අලුත් ඇඳුම් ටිකකුත් එක්කලා අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්..